If you're not subscribed to Kiriamma's Kitchen channel, then please subscribe and hit the bell icon so you know every time Kiriamma's Kitchen posts a new video. ආයුබෝවන්. අද මම ඔයාලට කියා දෙන්නේ රසවත් ඒ වගේම ගුණවත් ප්‍රණීත ගස් ලැබු කරියක් පහසුවෙන් සාදා ගන්න ආකාරය. අවශ්‍ය අමුද්‍රව්‍ය මම මෙතන සටහන් කරලා තියෙනවා. දැන් අපි බලමු කොහොමද සාදා ගන්නේ කියලා. මේ වෑංජනේ සඳහා හමු ගස් ලැබු ගෙඩියක් අවශ්‍යයි. මේ බලන්න මම හමු ගස් ලැබු ගෙඩියක් තෝරාගත්තා. මේ ගස් ලැබු ගෙඩියෙන් භාගයක් ව්‍යංජනය සඳහා මම අද ගන්නවා. ප්‍රථමයෙන් අපි ගස් ලැබු ගෙඩියේ ඇට ඉවත් කරගමු. මේ ගස් ලැබු ගෙඩියේ පිටපොත්ත හොඳින් ඉවත් කරගන්න ඕන. දැන් ගස් ලැබු ගෙඩිය තරමක කෑලි වලට කපා ගමු. තුන පහරසේ ඇතුල් වීම සඳහා මේ ආකාරයට ගස් ලැබු කෑලි පීයෙන් පොඩ්ඩක් කපනවා. දැන් අවශ්‍ය ප්‍රමාණයට කෑලි වලට කපා ගන්න. දැන් ගස් ලැබු කරියට අවශ්‍ය තෙම්පරාදුව සාදා ගමු. රත් කරගත් තෙල් වලට ප්‍රථමයෙන් සුදු ලුණු එකතු කර ගන්නවා. ඉන්පසු ලුණු, උරුඳු, උළුහාල්, අමු මිරිස්, රම්ප, කරපිංචා තෙලට දානවා. දැන් අබ තේ හැඳි භාගයක් එකතු කරනවා. අබ ටික බැදුනට පස්සේ මම මේකට මිරිස් 3-5 ගම්මිරිස් එකතු කරගෙන ගස් ලපු ටික දාගෙන මිශ්‍ර කරනවා. වතුර මිලිලීටර් 350කට පොල් කිලි මිලිලීටර් 200ක් එකතු කර ගන්නවා. කහ, ගොරක, ලුණු අවශ්‍ය ප්‍රමාණයට එකතු කර ගස් ලැබු වෑංජනේ තැම්බෙන්න තියෙනවා. විනාඩි 15කට පසු කුඩු කරගත් අබ පොල් කිරි වලට මිශ්‍ර කරගෙන ගස් ලැබු වෑංජනයට දමා හොඳින් කලවම් කර විනාඩි 15ක් පමණ මද ගින්නේ පිස ගන්නවා. ඔයාලත් මේ වගේ පහසුවෙන් සාදාගත හැකි ප්‍රණීත ගස් ලැබු කරියක් සාදා රස බලන්න. If you like Kiriamma's Kitchen channel, then like, subscribe, turn on the notification bell so you know every time Kiriamma's Kitchen posts a new video. මේ වීඩියෝට ඔබ කැමති නම් ලයික් එකක් දාන්න. යාළුවන සමග ෂෙයා කරන්න. නැවත මෙවන් වීඩියෝ එකකින් හමු යමු. ඔබට සුබ දවසක්.